උදා වන්නා වූ 2026 නව වර්ෂය ඔබට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. කෞශික නාඩි ජ්‍යොතිෂයට අනුව වර්ෂය ආරම්භ වන වේලාවට සිට අවසානය දක්වා ලග්නයෙන් ලග්නයට ඔබට කොහොමද කියලා බලන්න තමයි මේ සූදානම් වන්නේ. වර්ෂය ආරම්භ වෙන වේලාවට අදාළව තත්කාලයට අනුව කන්‍යා ලග්නයට උදාව පවතිනවා. හතරවැන්නේ රවි බුධ කුජ ශුක්‍රද, හයවැන්නේ රාහුද, හත්වැන්නේ ශනිද නෙප්චූන්ද, නවවැන්නේ සඳු යුරේනස්ද, දහවැන්නේ ගුරුද, දොළොස්වැන්නේ කේතුද තැන්පත්ව පවතිනවා. මෙම තත්කාල පිහිටීම්ද වර්ෂය පුරාවට ග්‍රහ චලිතයන් විමසීමේදී මන්දගාමී ග්‍රහයන් වන ශනි වර්ෂය පුරාවට මීන රාශියේ ගෝචර වෙනවා. ගුරු ග්‍රහයා වර්ෂයේ ආරම්භයේ සිට ජූනි දෙවැනිදා දක්වා මිථුන රාශියේද ඉන්පසු වර්ෂය පුරාවටම කටක රාශියේ ගෝචර වෙනවා. රාහු සහ කේතු ග්‍රහයන් වර්ෂයේ ආරම්භයේ සිට දෙසැම්බර් පස්වැනිදා දක්වා රාහු කුම්භ රාශියේද කේතු සිංහ රාශියේද ගෝචර වෙනවා. ඉන්පසු රාහු ග්‍රහයා මකර රාශියට ගෝචර වෙනවා. කේතු ග්‍රහයා කටක රාශියට ගෝචර වෙනවා. මෙම පිහිටීම ඒ ඒ ලග්නවලට බලපාන ආකාරය විමසා බලමු. මීන ලග්නය. මීන ලග්න හිමියන්ට වර්ෂය පුරාවටම ලග්න ඒරෂ්ටක කාලයක් ගත වෙනවා. ආගමික වතාවත්වලට නැඹුරු වන්න. නෛතික ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. වර්ෂයේ මුල් කාලයේදී දේපළ වර්ධනයක් පෙන්නුම් කරනවා. වර්ෂයේ අග මාස 6 තුළ පින්වන්ත දරු උපත්වලට වාසනාව තිබෙනවා. අධ්‍යාපනය ලබන දරුවන්ට ජූනි මාසයෙන් පසු උසස් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. වර්ෂයේ මුල් මාස කිහිපයේ රැකියා උසස් වීම් පෙන්නුම් කරනවා. වර්ෂයේ අග මාස 6 තුළ ආදායමේ වර්ධනයක් ඇති වෙනවා. ආදර සම්බන්ධතාවලට සුබයි. අඹු සැමියන් අතර සමගියට සුළු බාධා ඇති වෙනවා. හිසේ කැක්කුම්, ආහාර දිරවීමේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් මා ඔබ වෙත මේ ගෙනාවේ කෞශික නාඩි ජ්‍යොතිෂයට අනුව 2026 වර්ෂයේ ලග්න පලාඵල දිගහැරුමයි. ඉතින් මේ ලග්නයෙන් ලග්නයට ඔබගේ ලග්නයට කොහොමද කියලත් දැනගෙන ඉදිරි කාලය සාර්ථක කරගන්න. මෙවැනි පලාඵල ලද සැනින් නැරඹීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකනය ක්‍රියාත්මක කරලා තියාගන්න..